අපේ රස YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාලව ආයිබෝවන් කියලා පිළිගන්නවා. මම ලෑස්ති වෙන්නේ අද ගමේ කෑමක් ඔයාලට හදන විදිහ කියලා දෙන්න. මේ වීඩියෝ එකේ පේන ඇති ඔයාලට දෙල් මැල්ලුමක්. ගොඩක් අය දෙල් උයලා තමයි කන්න හුරු වෙලා ඉන්නේ. ඒ වගේම තම්බලා පොල් එක්ක වගේ කනවා. මම අද විශේෂ විදිහකට දෙල් මැල්ලුමක් හදන විදිය තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඒකට මෙන්න මේ වගේ ගොඩාක් පැහිච්ච නැති ලපටි මධ්‍යස්ථ වගේ දෙල් ගෙඩියක් තෝරගන්න. ඊට පස්සේ මම මේ කපන විදිහට දෙල් ගෙඩියේ පොතු ටික රැහැලා අයින් කරගන්න ඕනේ. ඉතින් මේකේ පොතු ටික මේ විදිහට අයින් කරන ගමන් මේකේ නහය ගොඩාක් කපලා අයින් කරන්න ඕනේ. අර අපි උයන්න අයින් කරනවා වගේ. මොකද නහය තිබ්බට ගැටලුවක් නෑ. මේක මැල්ලුම් හදන්න තමයි මම ලෑස්ති වෙන්නේ. ඒ නිසා ඉතින් දෙල් වගේ මැල්ලුමක් හදාගත්තම හාල් මැස්සු හොද්දක් නැත්තම් මාළු මිරිසට උයලා වගේ රසට කැකුළු හාල් බත් එක්ක කන්න පුළුවන්. මේ වගේ පොතු ටික රැහැගෙන ඊට පස්සේ මේ දෙල් බෑය මන් දෙකට කපාගෙන හිටියේ. දැන් ඒක ආපහු දෙකට කපලා නහය මෙන්න මේ විදිහට කපලා අයින් කරගන්න. අයින් කරගෙන ඊට පස්සේ මේ කෑල්ල අනිත් පැත්ත හරවලා මෙන්න මේ විදිහට පෙති හැඩයට කපා ගන්න ඕනේ. කියන්නේ උයන කෑලි උයන්න ගන්න කෑලි වලට වැඩිය අපි මේක හීනි තීරු ආකාරයට තමයි කපා ගන්න ඕන දෙල් මැල්ලුම හදන්න. ඊට කලින් ඔයාලා වතුර භාජනයක් ලෑස්ති කරගන්න. මේ කපන දෙල් ටික දාන්න ඕනේනේ. ඒ නිසා වතුර භාජනයක් ලෑස්ති කරගෙන දෙල් ටික මෙන්න මේ විදිහට හීනියට පෙති වලට කපන්න. මෙන්න මේ වගේ හීනි පෙති වලට කපාගෙන ඊට පස්සේ මේ ටික අනිත් පැත්ත හරවලා මම මේ ලියන විදිහට චූටි තීරු වලට කපා ගන්න ඕනේ. මේ බලන්නකො. දැන් චූටි තීරු වලට කපා ගන්නවා. එතකොට අපිට මේක පහසුවෙන්ම තඹ ගන්න ලේසි. ඊට පස්සේ මේ කපාගත්ත දෙල් ටික මම වතුර භාජනයට දාගන්න ඕන. නැත්තම් මේ වගේ කහට පිපෙන්න පුළුවන්. ඒ නිසා කපාගත්ත සැනින් ඒ ටික වතුර භාජනයට දාගන්නවා මේ විදිහට. මේ වගේ අර තෙල් ගෙඩියෙම ඔයගොල්ලෝ හීනියට කපලා වතුර භාජනයට දාගන්න ඕනේ. දැන් මම මෙතන දෙල් ගෙඩියම හීනියට කපලා වතුරට දාගෙන ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට චුට්ටක් වතුරේ කලවම් කරලා අර ඒකේ කෝල්ල කහට තියෙනවා නම් ඒ වතුරට හේදෙන්න. ඊට පස්සේ මේ වගේ පෙරණයක් අරගෙන උයන භාජනයට දාගන්න. ඉතින් මේක මැල්ලුමක් හදන නිසා මං මැටි භාජනයක් පාවිච්චි කරනවා මේක මලව ගන්න. ඔයාලටත් මැටි භාජනයක් තියෙනවා නම් ඒක පාවිච්චි කරනවා නම් ගොඩාක් රසයි දෙල් මැල්ලුම මැටි භාජනේ මලව ගත්තම. ඉතින් මේ විදිහට දාගෙන ඊට පස්සේ දැන් මේකේ තෙත ගතියක් තියෙනවා. මම සෝදාගත්ත අනිත් එක මම දෙල් කෑලි ගොඩක් හීනියට තමයි කැපුවේ මලවන්න ගන්න නිසා. ඊට පස්සේ මම රම්පි කැබැල්ලක් ඒ වගේම කරපිංචා කිනිත්තකුත් මේකට දාගන්නවා. දාලා තවත් මේකට ඕන වෙනවා කහ කුඩු සහ ලුණු කුඩු. ලුඩු කුඩු තේ හැඳි එකමාරක් දෙකක් වගේ දාගන්න. දෙල් වලට හරියන ප්‍රමාණයට. ඊළඟට කහ කුඩු තේ හැඳි කාලක් වගේ තමයි මම දාගත්තේ. මොකද මම වත්තෙන් අරගෙන කොටාගත්ත කහ ගොඩක් පාටයි. ඒ නිසා ටිකක් දාගත්තා. ඊළඟට ඔයගොල්ලෝ දකින්න ඇති මම වතුර අඬු කෝප්ප එකයි දාගත්තේ. ගන්න අර පෙරලා අයින් කරාම මේකේ ගුණය හේදිලා යනවා. ඒ නිසා වතුර අඬු කෝප්පයක් තිබුණාම ප්‍රමාණවත් වෙනවා මේක තඹ ගන්න. ඒ වගේම මඳ ගින්නේ මේක ඊට පස්සේ තැම්බෙන්න තියන්න තමයි ලෑස්ති වෙන්නේ. මං ඉතින් දෙල් මැල්ලුම මලවන්න යන්නේ දරලිපේ. ඒ නිසා මම දරලිප පත්තු කරගෙන මේ විදිහට පිළියෙල කරගත්ත දෙල්
ව්‍යංජනය ලිපේ තියෙනවා තැම්බෙන්න. ඒ ගමන් පියනකින් වහගෙන තම්බ ගන්න අමතක කරන්න එපා. දැන් දෙල් මැල්ලුම මැලවෙන්න ලිපේ තියලා තියෙන අතරතුරේ මං මේකට ඕනි පොල් මැල්ලුම හදාගන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් දෙල් ගෙඩියකට සෑහෙන්න මම මෙතන කොච්චි කරල් 5ක් අරගෙන තියෙනවා. ඒ වගේම සුදුලුණු බික් 2ක්. ඊට අමතරව ගම්මිරිසට කීපයකොත් අරගෙන තියෙනවා. දැන් මේ ටික කොටලා මම පිළියෙල කරගන්න යන්නේ. මෙතන තියෙනවා ගාගත්ත පොල් ස්වල්පයක්. පොල් අඩලක් වගේ ගාගෙන තියෙන පොල් බෑයකින් භාගයක්. ඊට පස්සේ කරන්නේ මේ සුදුලුණු බික් 2ත් ඒ වගේම කොච්චි කරල් කීපයක් ගම්මිරිස්සට ටිකක් දාලා මම මේ ටික කොටා ගන්නවා වංගෙඩියේ. ඕගොල්ලන්ට මිරිස් ගලක් තියෙනවා නම් මිරිස් ගලේ මේක අඹර ගන්නත් පුළුවන්. ඉතින් ගොඩාක් ගෙවල් වල මිරිස් ගල් නැති හින්දා මං වංගෙඩියේ තමයි මේක කොටා ගන්නෙ. මේ විදිහට මේක කොටා ගන්න. ඊට පස්සේ කොච්චි කරල් ටික ගානට කෙටුනට පස්සේ මම මේකට කරපිංචා කොළ කීපයකුත් දාගෙන කොටනවා. කරපිංචා නිතරම ඔයාලගේ කෑම වලට එකතු කරගන්නවා නම් ගොඩාක් ගුණදායකයි කොලෙස්ටරෝල් රෝගීන්ට එහෙම. ඒ නිසා අමතක කරන්න එපා. සම්බෝලයක් කොටනකොට සුදුලුණු කරපිංචා වගේ දේවල් දාගන්නවා නම් ගොඩාක් හොඳයි. ඉතින් මේ වෙලාවෙත් මම කරපිංචා දාලා කොටනවා. ඊට පස්සේ අර ගාගත්ත පොල් ටික මේකට දාගන්නවා මේ විදිහට. ඒ පොල් ටිකත් කොටන ගමන් මේ පොල් ටිකට සෑහෙන්න මම දානවා තව ලුණු කුඩු තේ හැඳි කාලක්. ඒ වගේම අමු 3-5 තේ හැඳි කාලක් විතර. ඉස්සල්ලා අපි දෙල් වලට දැම්මනේ ලුණුයි කහයි. ඒ නිසා මේකට චූට්ටක් දාගත්තාම ප්‍රමාණවත් වෙනවා අර පොල් වල පැහැ ගන්න පමණක්. ඒ වගේම තව කහ කුඩු චූට්ටකුත් දාගෙන කොටා ගන්න මේක. එතකොට අපි ලුණු කුඩු අමු 3-5 කහ කුඩු මේ වෙලාවේ සම්බෝල් වල පොල් ප්‍රමාණයට අවශ්‍ය ප්‍රමාණයට විතරයි දාගත්තේ. ඉස්සල්ලා දෙල් වලට දැම්ම නිසා දැන් මේ ටික හොඳට කොටලා මේ විදිහට මම භාජනයට දාලා අරගන්නවා. ඊළඟට අපි බලමු දැන් දෙල් මැල්ලුම මම තැම්බෙන්න තිබ්බා දෙල් ටික තැම්බිලාද කියලා ගිහලා අපි පරීක්ෂා කරලා බලමු. දැන් මම විනාඩි 15කට විතර පස්සේ මෙහිම ඇරලා බලනවා දෙල් මැල්ලුම බලන්න. එතකොට මේක ආපහු උඩ ටික යටට හරවගෙන මම ආපහු විනාඩියක් දෙකක් වගේ අර උඩ ටික තිබ්බ ටික තැම්බෙන්න හරිනවා. ඒ ගමන් මට පේනවා දැන් කෑලි ගානට තැම්බිලා තියෙන නිසා මම ආයෙ වහන්නේ නෑ. මේකේ වතුර ටික හිඳිලා මේක තැම්බෙන්න තියෙනවා විනාඩියක් දෙකක්. ඔයාලගෙත් වතුර වැඩි වගේ තේරුනොත් ආපහු පියනින් වහන්න එපා. ඇරලා තියන්න. මොකද මේක ගොඩාක් කෑලි තැම්බුනොත් එහෙම බෙරි ගතියක් එනකොට අර එකට ඇලුනහම කන්න අපහසු වෙනවා. ඒ නිසා කෑලි වෙන වෙනම තියෙනවා නම් තමයි හොඳ. ඊට පස්සේ දැන් බලන්න විනාඩි 2කට පස්සේ මම පරීක්ෂා කරලා බලනවා මේක තැම්බිලාද තියෙන්නේ කියලා. කෑලි හොඳට තැම්බිලා තියෙන්නේ මට ඕන ප්‍රමාණයට. මේකට දැන් ඉස්සල්ලා කොටාගත්ත පොල් මැල්ලුම එකතු කරන්නයි යන්නේ. පිළියෙල කරගෙන හිටියේ කලින් මම ඒක. දැන් ඒක දාලා අඩියට දෙල් චුට්ටක් එහාට කරලා ඒ ටික අඩියට දාලා ආපහු දෙල් වලින් වහන්න. වහලා මේ වෙලාවේ ලිපේ ගින්දර අඩු කරන්න. නැත්තම් මේක එකපාරට රොස් වෙලා යන්න පුළුවන්. ලිපේ ගින්දර අඩු කරලා විනාඩියක් විතර අර අපි දාපු පොල් ටික දෙල් එක්ක මැලවෙන්න හරින්න. ඊට පස්සේ බිම තියාගන්නයි තියෙන්නේ. දැන් මේ වෙලාවේ කූරක් අරගෙන මේ විදිහට කලවම් කරගන්න. මම දාපු පොලුත් එක්ක දෙල් ටික කලවම් කරනවා. දැන් බලන්නකො මේකේ කෑලි පොඩි වෙලත් නැහැ. කන්න ආස හිතෙන විදිහට දෙල් මැල්ලුම මම මැලෙව්වා. දැන් ඉතින් ඔයාලට දෙල් මැල්ලුම තෙල් කන්නේ නැති අය ඉන්නවා නම් මේ විදිහට කන්නත් පුළුවන්. මේකත් ගොඩක් රසයි. නමුත් මේක තවත් රස වැඩි කරගන්න මම මේක තෙම්පරාදුවක් දාන්න තමයි දැන් ඊළඟට ලෑස්ති වෙන්නේ. බලන්නකො කොහොමද තෙම්පරාදුව දාන්නේ කියලා. ඒකට මම මෙතන ලෑස්ති කරගෙන තියෙනවා තාච්චියක් ලිපේ තියලා තෙල් චුට්ටක් දාගන්නවා. දාගෙන
ඒ ටික චුට්ටක් රත් වෙන්න හරිනවා. ඒ අතරතුරේ මම කපාගෙන තියෙනවා මෙතන. බලන්න ලූණු ලොකු ලූණු චුට්ටක් ඒ වගේම සුදු ලූණු දෙකක් විතර කපා ගත්තා. ඒ ටික තෙල් ටික රත් වුණාට පස්සේ තෙලට දාන්න. දාලා ඊට පස්සේ තව මේකට දානවා මම අබ ස්වල්පයක්, අබ තේ හැඳි භාගයක් වගේ දානවා. ඒ වගේම තවත් ගුණයි සූදුරු පේන ඇති ඔයාලා සූදුරු දන්නවා. සූදුරු ඇට කීපයක් දාගන්න. දාලා බෙදපු මිරිස් කරල් එකතු කරපුවාම රස නිසා වියලි මිරිස් කරල් 3ක් විතර මං හීනියට කපා ගත්තා. ඒකත් මේකට දාලා තෙලේ බෙදෙන්න හරින්න. දැන් මේ ටික රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. ඒ අතරතුර කරපිංචා කොළ කීපයකුත් මම දාගත්තා. දාලා මේ ටික හොඳට රන්වන් පාට වෙනකම් මිරිස් ටික බෙදෙනකම් බෙද ගන්න ඕනේ. මිරිස් මුලින් දාන්න නම් යන්න එපා. මිරිස් ඉක්මනට බෙදෙන නිසා තමයි මම මුලින්ම ලූණු සුදු ලූණු වගේ දේවල් එකතු කරේ. ඒ ටිකත් එක්ක දැන් මිරිස් කරල් ටික භාගයක් බෙදීගෙන එනකොට තමයි දැම්මේ. දැන් ඔන්න මේ ටික හොඳට බෙදුණා. ඒ වගේම අබ ටිකත් පිපුරුණා. මේ වෙලාවේ මම කරන්න යන්නේ කලින් පිසගත්ත තෙල් මැල්ලුම මෙන්න මේ විදියට තෙල් එකට එකතු කරනවා. දාලා මේක හොඳට කලවම් කරගන්න. ඒකට මම මේ වගේ කූරක් තමයි පාවිච්චි කරන්නේ. හැඳි මිටක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මොකද හැන්දෙන් පොඩි වෙන නිසා හැඳි මිටක් නැත්තම් කූරක් ආධාරයෙන් මෙන්න මේ විදියට කලවම් කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර නිවලා දාන්න. මොකද මේක නැත්තම් රොස් වෙන්න පුළුවන්. ලිපේ තියෙන රසණය හොඳටම ප්‍රමාණවත් මේක කලවම් කරගන්න. ඔන්න දැන් ඉතින් දෙල් මැල්ලුම් පිළියෙල කරලා ඉවරයි. ඉතින් මම දැන් දෙල් මැල්ලුම ලිපෙන් බාගෙන මම ආසයි මේක කෙහෙල් කොලයකට දාගෙන කන්න. තවත් මේක සුවඳයි රසයි. ඒ නිසා මම කෙහෙල් කොලයක් මේ විදියට කපලා අරගෙන පිඟානට දාලා මේකෙන් දෙල් චුට්ටක් දාගෙන කන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලා ගෙදරට එන අයට නගර බද ඉන්න අයට ගොඩාක් ආසහිතේ මේ වගේ දෙල් මැල්ලුමක් මලවලා කෙසෙල් කොලයට බෙදලා කන්න දෙනවනම්. බලන්න මේක දැන් ගොඩාක් සුවඳයි රසයි. ඉතින් ඔයාලට මේ වගේ රසබර වීඩියෝ නරඹන්න පුළුවන්. මාත් එක්ක රැඳිලා හිටියොත් අපේ රස YouTube channel එකත් එක්ක. ඉතින් දිගටම රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරලා පහතින් තියෙන bell icon එක click කරලා තියාගන්න. මන් දාන වීඩියෝ හැමදාම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් නැවතත් ඔයාලගේ නිවසට රසබර වීඩියෝවක් අරගෙන එන අරමුණින් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයුබෝවන්.